හන්දිය තුම්මන් වෙලාවේ ගොම්මන් කඩන් කන්නේ බෙල්ල මා සෝන. කාටද මොකද වෙන්න ඕන? ගැව්වට රැල්ල පදිරි නෑ මෝරා. උඹට හෝරා උඹේ නෝනා කියනවා අද නම් පොරක් ඕන. උඹ හරකා ගෑණි ගෝනා ගෙදර ඇරලු වේහු කෝලා. මූණට වරෙන්ඩ ඇයි ඇඹරෙන්නේ? ගවුමයි ඩෙනිමයි නෑ ගැලපෙන්නේ. බර ටෝක් නේ ලෝකෙට දෙන්නේ. රෙන්ඩ තැනක් නෑ කැලේනේ රෙන්නේ. ගම්බු කොල්ලොවත් උස්සන් පැද්දෙන්න කැරියන්ට දෙන්නේ කන රත් වෙන්න හැප්පෙන්න තියා බෑ ලං වෙන්න ගන්න වචනෙන් රටෙන්ම කොන් වෙන්න. අපි ගාද්දි වට වෙලා කිරිච්චන් අපි ගැව්වේ ඔතල ඈස් මොරොක්කම්. මූන්ට වරෙන් මල්ලි උඹ පොරක් නම් මම අගුල හුත්ත උඹ දොරක් නම්. බලයන් ජොගින් මල්ලි ඇඟ බස්ස ගන්න හීනෙන් වත්තේ පරෝමේ කලඹ ගන්න ගැයිලා පෝලිං වරෙන් දෑ වැද්ද ගන්න ලිල් රෝමේ නම ඇද්දයි බලලා ගන්න. පහළ යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩන් නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පංගුවම පොර අවිය දුන්න අද බාර දෑ වැද්දේ හිල දාර.